Electrical with NIKI YouTube channel එකට ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ අපි ගෙදරදී 13 ampere socket outlet එකක් නිවැරදිව කොහොමද සවි කරගන්නේ කියලා. අද මම මේ ඔයාලට කියලා දෙන්න යන්නේ ගෙදරදී සවි කරගන්න විදිය විතරයි. ඊට පසුව වීඩියෝ එකකින් මම ඔයාලට සයිට් එකට ගිහිල්ලා අපි ඇත්තටම වයරින් එකක් කරද්දී මේ socket outlet එක සවි කරගන්නේ කොහොමද කියලා දෙන්න. දැන් මේ මම ඔයාලට පෙන්නන්නේ 13 ampere socket outlet එක. බලන්න 13 ampere socket outlet එක කොහොමද ඔයාලට පේන්නේ කියලා. මේක එන්නේ square pin විදියට තමයි 13 ampere socket outlet එක පේන්න තියෙන්නේ. ඒ වගේම මේ ඊළඟට මම ඔයාලට පෙන්නන්නේ shunt box එක. මේ shunt box කොටස තමයි බිත්තියට සවි වෙන්නේ. මේ මෙන්න මෙතන තියෙන හෝල් එක හරහා තමයි වයර් ටික ඇතුළට එන්නේ. දැන් බලමු අපි මේක සවි කරගන්නේ කොහොමද කියලා. බලන්න මුලින්ම මේ තියෙන දුමුරු පාටින් ඔයාලට පේනවා ලයිව් වයර් එක. ඊට පස්සේ කොළ පාටින් පේන තියෙනවා earth වයර් එක. මට අද මං ගාව නියුට්‍රල් වයර් එකක්, ඒ කියන්නේ නිල් පාට වයර් එකක් නැති නිසා මම අලු පාට වයර් එකක් ගත්තා නියුට්‍රල් එක වෙනුවට. මේ පේන තියෙන්නේ නියුට්‍රල් වයර් එක. දැන් මෙන්න මේ විදියට shunt box එකේ තියෙන මේ හෝල් එක ඇතුලෙන් වයර් ටික ඇතුලට දාගන්න ඕනේ. අපි සයිට් එකක ඇත්තටම වයරින් එකක් කරද්දී නම් මේ හෝල් එකට තමයි කන්ඩියුට් එක සෙට් වෙන්නේ. කන්ඩියුට් එක ඇතුලෙන් තමයි වයර් ටික එන්නේ. දැන් අපි ගෙදරදී මේක ඔයාලට සවි කරගන්න විදිය පෙන්වන නිසා මම කන්ඩියුට් එකක් භාවිතා කරන් තු නිකම් වයර් එක දාගත්තා. දැන් ඊළඟට ඔයාලට පේනවා මෙන්න මේ 13 ampere socket outlet එකේ පේන්න තියෙනවා පැහැදිලිවම earth wire එක සම්බන්ධ වෙන කොටස භූගත කරපු සිම්බල් එකකින් ඔයාලට පේන්න තියෙනවා. ඒ වගේම E අකුරෙන් සංකේතවත් කරලා තියෙනවා. ඊට පස්සේ ඔයාලට පේනවා N අකුරෙන් පැහැදිලිව පේනවා නියුට්‍රල් වයර් එක සම්බන්ධ වෙන ටර්මිනල් එක. ඒ වගේම L අකුරෙන් පෙන්නලා තියෙනවා ලයිව් වයර් එක සම්බන්ධ වෙන ටර්මිනල් එක. මේ 13 ampere socket outlet එක පැත්තට හැරෙවුවාම ඔයාලට පේන තියෙනවා ඇන ටිකක්. පැහැදිලිව පේනවා කියලා මම හිතනවා ඇන තුන. මම ඔයාලට තව දෙයක් මට කියන්න අමතකුණා. 13 ampere socket outlet එකක් වයර් කර ගැනීමේදී අපි භාවිතා කරන්න පුළුවන් වයර් දෙකක් තියෙනවා. එකක් තමයි 2.5 වර්ග මිලිමීටර් කියන වයර් එක. ඒ කියන්නේ 2.5 වර්ග මිලිමීටර් වයර් එක. ඒක අපි සාමාන්‍ය භාවිතයේ කියනවා 7067 කියන වයර් එක කියලා. ඊට අමතරව අපිට අවශ්‍ය නම් අඩු ධාරාවක් ගන්න අවස්ථා සඳහා 1.5 වර්ග මිලිමීටර් 1.5 වර්ග මිලිමීටර් කියන වයර් එක භාවිතා කරන්න පුළුවන්. ඒකට අපි කියනවා 7053 වයර් එක කියලා. දැන් අපි බලමු කොහොමද වයර් සවි කරගන්නේ කියලා. මුලින්ම අපි අපේ earth වයර් එක earth ටර්මිනල් එක සම්බන්ධ වෙන හෝල් එකට දාගන්නවා. දාගෙන ඒක තද කරගන්නවා. ඉන්පසුව අපේ ලයිව් වයර් එක ලයිව් ටර්මිනල් එක සම්බන්ධ වෙන හෝල් එකට දාගෙන ඉක්මනින් තද කරගමු. මතක තියාගන්න ලයිව් වයර් එක සහ නියුට්‍රල් වයර් එක සම්බන්ධ කරද්දී හැම වෙලේම අපේ කොපර් කන්ඩක්ටර් එක හොඳින් වැහෙන විදියට ටර්මිනල් එක ඇතුළටම දාගන්න. ඒ කියන්නේ ඉන්සියුලේෂන් එක විතරයි පිටතින් පේන්න තියෙන්න ඕනේ. හරි. දැන් අපි මේ විදියට වයර් සම්බන්ධ කරගෙන අවසන්. මේ තියෙන shunt box එකත් එක්ක ඔයාලට මේක පේන්න තියෙන ආකාරය හොඳට මතක තියාගන්න. අපි 13 ampere socket outlet අපේ ගෙවල් වලත් පිලිසුනේ ඇති. මේ වගේ එකක් දැන් ඔන්න ඔයාලට තනියෙන් බලාගෙන සවි කරගන්න පුළුවන්. ඒ වගේම ඔයාලා දන්නවා ඉස්සර අපි භාවිතා කරේ අපේ ගෙවල් වල රවුන්ඩ් පින් සහිත socket outlet. අපි ඒවට කියනවා 5 ampere socket outlet කියලා.
දැන් අලුතෙන් අපි ඒව දාන්නේ නැහැ වයරින් වලදී 13 ඇම්පියර් ඒවා තමයි දාන්නේ. එතකොට දැන් අලුතෙන් එන සියලුම උපකරණ වල ප්ලග් ටොප් එක එන්නේ කොටු හැඩ ඇති ආකාරයෙන්. ඒ කියන්නේ ස්ක්වෙයාර් පින් ටයිප් එකෙන් එන්නේ. එතකොට ඔයාලා ගෙදර තියෙන්නේ ඉස්සර පාවිච්චි කරපු රවුන්ඩ් පින් ප්ලග් සොකට් අවුට්ලට් එකක් නම් ඔයාලට ඒක අර අලුතෙන් එන උපකරණයට සම්බන්ධ කරගන්න බෑ. ඒ නිසා ඔන්න දැන් ඔයාලටත් පුළුවන් පරණ 5 ඇම්පියර් රවුන්ඩ් පින් සොකට් අවුට්ලට් එක මාරු කරලා අලුතෙන්ම 13 ඇම්පියර් සොකට් අවුට්ලට් එකක් තනියම මාරු කරගන්න. තවත් වැදගත් දෙයක් මට ඔයාලට කියන්න තියෙනවා. ඒ තමයි ඔයාලත් තනියම මේ විදියට ගෙදර තියෙන සොකට් අවුට්ලට් වයර් කරන්න යනවා නම් ඊට කලින් අනිවාර්යයෙන්ම ගෙදර තියෙන ඩිස්ට්‍රිබියුෂන් බෝඩ් එකේ තියෙන ට්‍රිප් ස්විච් එක, මේන් ස්විච් එක ඕෆ් කරගෙන ඉන්න. ඔයාලා දන්නවා ට්‍රිප් ස්විච් එක, ට්‍රිප් බටන් එක ඔබලා අපිට ට්‍රිප් කරගන්න පුළුවන්. එහෙම නැත්නම් ටොගල් එක පල්ලෙහාට දාලා ඕෆ් කරගන්න පුළුවන්. ඒ වගේම ගෙදර තියෙන මේන් ස්විච් එක ටොගල් එක පල්ලෙහාට දාලා ඕෆ් කරගන්න පුළුවන්. ඒ විදියට මේන් ස්විච් එක සහ ට්‍රිප් ස්විච් එක කියන දෙකම ඕෆ් කරගත්තයින් පස්සේ විතරක් සොකට් අවුට්ලට් මාරු කරන්න පටන් ගන්න. දැන් අපි සන්ට් බොක්ස් එකට මේක තියලා සවි කරගෙන අපිට මේ සොකට් අවුට්ලට් එකත් එක්ක ටිකක් දිග ඇති යන දෙකක් එනවා. ඒකෙන් තමයි අපි සන්ට් බොක්ස් එකට 13 ඇම්පියර් සොකට් අවුට්ලට් එක තද වෙන විදියට සවි කරගන්නේ. මේ ඇන වලින් මේ ඇන දෙක හොඳින් තද කරගන්නවා. හරි. දැන් අපි සොකට් අවුට්ලට් එකට වයර් සම්බන්ධ කරගෙන අවසන්. මෙන්න මේ වගේ තමයි වයර් දකින්න ලැබෙන්නේ සවි කරගත්තට පස්සේ. දැන් අපි ප්ලාස්ටික් පොඩි ඉන්සියුලේෂන් කෑලි දෙකක් ඇවිත් තියෙනවා මේකත් එක්ක මෙන්න මේ ඇන දෙක වහන්න. අපි ඒකත් වහමු. ඊට පස්සේ අපේ වැඩේ කම්ප්ලීට්. හරි. එහෙමනම් අද දවසේ මම ඔයාලට කියලා දුන්නේ 13 ඇම්පියර් ප්ලග් පොයින්ට් එකක් කොහොමද ගෙදරදී නිවැරදිව සවි කරගන්නේ කියලා. මේක ඇත්තටම වයරින් එක කොහොමද අපි සයිට් එකකදී කරගන්නේ කියලා මම ඔයාලට සයිට් එක වීඩියෝ එකක් අරගෙන එන්නම් ඉදිරියේදී. එතකන් ඔයාලට සුබ දවසක්.